මොනවද? ක්‍රීම් ටිකක් අතට දෙන්නද? අනේ මට ක්‍රීම් ඕනේ නෑ. කකුලේ ගාන්න දෙන්න හැරුවේ. ඕනේ නෑ, මට කකුල් සිදෙන්නේ නෑ අනේ. මට මොනවත් ඕනේ නෑ, ඔයාමයි ඕනේ. මං ක්‍රීම් ටිකක් දෙන්න. හැබැයි වැටෙනවා දැන් නම් ඈ. මේක ටිකක් දෙන්න. ඒකෙන් දෙන්න. පුටුව කැරකුණොත් වැටෙනවා. මේ මේකෙන් දෙන්න. මොකටද ඕක? ඒක ටියුබ් ලයිට් ගන්න. ඈ? ඒ ටියුබ් ලයිට් ගන්න. මොකද්ද? මේකෙන්. මොකද්ද අර වැටුනේ? ඈ? ඒකේ තියෙනවා. මොනවද? ක්‍රීම් තියෙනවා. ඉතින්? ටිකක් දෙන්නද? මට නම් එපා ක්‍රීම්. මං ගන්නද? ඈ? ඔය ඕන මගේ කකුලේ ගාන්න ඇවිල්ලා. හා. ටිකක් බිම චුට්ටක් වැටුණා. බිමට දාන්න මොකද්ද වැටුනේ බිමට? ක්‍රීම් ටිකක්. හා. එන්න මේ. වැටුණා නේද? ඒකනේ. ගන්න. ඈ? චුට්ටක් ඉන්න හරි. හා හා ඉන්නකෝ. දැන් ගානවා. හා. හොඳට ගානවද? තව ටිකක් අතට ගන්නද? අප්පච්චෝ ගොඩාක් එපා. චුට්ටක් ගන්න. චූට්ටයි මට ඕනේ. ඇයි දැන්? චුට්ටක් ඉන්න. ඈ? චුට්ටක් ඉන්න හරි. ඇයි මොකටද මං චුට්ටක් ඉන්නේ? මං චුට්ටක් ගානවා තාම. ආ හා අත් දෙකෙන් ගාලාද ගාන්නේ ඕක? ඔව් අත් දෙකෙන් ගාන්න ඕනේ. ආ හා. අර වද. එතකොටද හරි පදම එන්නේ? හරි පදෙන්නේ. හරි පදම. හරි පදම එන්නේ. ආ හා හා හා. ඔයා බියුටිෂියන්ද ඩොක්ටර් කෙනෙක්ද මොකද්ද අනේ මට තේරෙන්නේ නෑ අප්පා. කවුරු කෙනෙක්ද ඔයා? මෙතනටයි. ඈ? මෙතනටයි. ඈ? දැන් මෙහෙම අතුල්ලන්න ඕනේ. අතුල්ලන්න ඕනේද? ඔව්. ආ හා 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 හා. සනීපයි නේද? අනේ චූටි අතින් කරද්දි හරි සනීපයි පුතේ. අත් දෙකෙත් චුට්ටක් ගාන්නද? නෑ අනිත් කකුලේ ගෑවේ නෑනේ මගේ. මේ කකුලෙත් ගාන්න. හරි සනීපයි ඔයා කරද්දි. ඒ මේකේ ටිකක් මෙහෙම කරලා. ඈ? එහෙම ටිකක් මෙහෙම කරලා. ඈ? ටිකක් ගාමුකෝ. ඈ? ඇති හැබැයි. ඕ ඇඳටත් වැටෙයි ඈ. ඇති ඇති අප්පච්චෝ. එන ගොඩක් ගෑවනේ ඔයා. ගෑවද? ඔව් එන ගොඩයි. දැන් මගේ එහෙනම් ටිකක් වැඩි කරන්නද? ඈ? එහෙනම් මේ මෙහෙම අතුල්ලන්නද? අතුල්ලන්න අතුල්ලන්න හොඳට අතුල්ලන්න. තාම වැඩි ටික මේ මෙහෙම අතුල්ලන්න. ආ වැඩි ටික අතේ ගන්න ඕනේ.